समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजन्स सुनन्तु सग्घ मोक्खदं ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස රුප්පති තිකෝ භික්ඛවේ තස්මා රූපන්ති උච්චති ශ්‍රද්ධාවන්ත කාරුණික පින්නතුනි, සෑම දිනම සූදානම් වන්නේ මහා කාරුණික ධර්මරාජානන් වහන්සේ ලොවට සැනසෙල්ල පිණිස දේශනා කොට වදාළ වටිනා දහම් පදයක් කාලය පමණින් ශ්‍රවණය කරන්නටයි පින්වත් හැම දෙනාගේම අපේක්ෂාව බලාපොරොත්තුව. අද ධර්ම දේශනාවෙහි දායකත්වයේ බාර අරගෙන කටයුතු කරන්නේ බඩල්ගම දෙල්පාතකඩවර පදිංචි ජයසිංහ ඇටමීපොළ ආරච්චි පියාණන්, පුණ්‍යකාන්ති අමරසේකර මෑණියන් සහ සහෝදරයා වන දිනුක නිමේෂ් ජයසිංහ මහත්මයා ප්‍රධාන පිරිස තමයි අද මේ ධර්ම දේශනාවෙහි දායකත්වයේ බාර අරගෙන කටයුතු කරන්නේ. ඉතින් පින්වත් ජයසිංහ ඇටමීපොළ ආරච්චි පියාණන් ප්‍රධාන හැම දිනාටම මේ කුසලය උතුම් ධර්ම අවබෝධයේ පිණසම වේවා කියන ආශිංසනයෙන් අපි ධර්ම දේශනාව ආරම්භ කරනවා. පින්නතුනි, අද ධර්ම දේශනාව තුළින් පින්නතුන්ලාට අපි කියලා දෙන්නේ ඊටාම වැදගත් සූත්‍ර දේශනාවක්. සංයුත්ත නිකායේ සඳහන් වන මේ සූත්‍ර දේශනාවේ නම තමයි කජ්ජනීය සූත්‍රය. සමහර විට අපේ පින්නතුන අහලා තියෙන්නත් පුළුවන්. කජ්ජනීය කියලා කියන්නේ කාලා දාපු දේ පිළිබඳව බුදුරජාණන් වහන්සේ වදාළ උතුම් දෙසුම. ඒ වගේම පින්නතුනේ මේ දේශනාව එදා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ පිරිනුවන් පාලා වර්ෂ 200 ගණනක් ගියාට පස්සේ ලංකාවට වැඩම කොට වදාළ මිහිඳු මහා රහතන් වහන්සේ ලංකාවේදී වදාළ මේ මුල් පෙළේ දේශනාවක් තමයි කජ්ජනීය සූත්‍රය කියලා කියන්නේ. කෙලින්ම නිවනම ඉලක්ක කරගෙන දේශනා කරපු උතුම් දෙසුමක්. පින්නතුනි, අපේ මේ විඥානය නැත්නම් අපේ සිත පවතින්නේ කොහොමද? නැත්නම් අපේ මේ විඥාණය පවතින්නේ කොහොමද? විඥාණය පවතින්නේ රූපේ බැසගෙන. දැන් නිකම් මේ අභ්‍යවකාශේ විඥාණය පවතින්නේ නැහැ නේද? විඥාණය පවතින්නේ රූපේ බැසගෙන. වේදනාවේ බැසගෙන. ඒ වගේම සංඥාවේ බැසගෙන.
සංස්කාරවල බැසගෙන තමයි විඥානයේ ක්‍රියාකාරීත්වය තියෙන්නේ. ඒ නිසා විච්ඡ දේ තමයි අද මේ දේශනාව තුළින් අපි ඉගෙන ගන්න. පින්නතුන් අපේ බුදුරජාණන් වහන්සේ සවැත් නුවර ජේතවන මහා විහාරයේ වැඩ ඉන්නකොට භික්ෂුන් වහන්සේලා 39ක් භාගතුන් වහන්සේ වන්දනා කරන්න වැඩම කළා. මේ භික්ෂුන් වහන්සේලා බොහෝම ගෞරවයෙන් භාගතුන් වහන්සේට වන්දනා කළා. තථාගතයන් වහන්සේට තේරුණා මේ භික්ෂුන් වහන්සේලා බොහෝම පිරිසිදු අය, බොහොම සිල්වත් අය. ඒ වගේම අභිඥාලාභී ස්වාමීන් වහන්සේලා. හැබැයි මාර්ගඵල ලැබලා තිබුණේ නැහැ. ධ්‍යාන අභිඥා තිබුණට සසර ගමන ගෙවන් කරලා තිබුණේ නැහැ. ඉතින් බුදුරජාණන් වහන්සේට හිතුණා මේ වෙලාවේ මේ භික්ෂුන් වහන්සේලාට ඒ මාර්ගඵල ලබා ගැනීමට සුදුසු වෙන දේශනාවක් කරන්න ඕන කියලා තථාගතයන් වහන්සේට හිතිලා තථාගතයන් වහන්සේ මේ ස්වාමීන් වහන්සේලා ළඟ තියෙන මේ අභිඥා පාදක කරගෙන උතුම් දේශනාවක් කළා. පින්නතුල දන්නවා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මේ ලෝක සත්වයාට මේ චතුරාර්ය සත්‍ය කියලා දෙන්නේ පුදුම ආශ්චර්යමත් විදිහට. ආශ්චර්යමත් විදිහ කියලා කියන්නේ දැන් බලන්න බුදුරජාණන් වහන්සේ ළඟට කවර තරාතිරමක කෙනෙක් ආවත් උන්වහන්සේ ක්‍රමානුකූලව මේ අවබෝධය කරා ඒ තැනත්තා පමුණවනවා. දැන් බලන්න බුදුරජාණන් වහන්සේ ළඟට ගොවියෙක් ආවොත් බුදුරජාණන් වහන්සේ ගොවිකම ගැන කතා කරනවා. කොහොමද මේ පාර වගාව වතුර ලැබුණාද? ගොයන් කපන්න කොයි කාලෙද තියෙන්නේ? කොච්චර විතර අස්වැන්නක් ලැබෙනවද? ඉතින් ඒවා කතා කරනකොට ගොවියා කැමතිනේ. Taman දන්න වෘත්තිය පිළිබඳව කතා කරන්න කැමතියි. හැබැයි මේ කතාව ඉවර වෙනකොට ගොවියා මාර්ගඵල ලාභියෙක්. මේ අවශ්‍ය තැනට බුදුරජාණන් වහන්සේ මේ ධර්මය දානවා. දැන් බලන්න ගොපල්ලේ හරක් බලන කෙනෙක් ආවොත් ඒ හරක් පිළිබඳව කතා කරලා අන්තිමට චතුරාර්ය සත්‍යයට එනවා. සංගීතඥයෙක් ආවොත් සංගීතය පිළිබඳව කතා කරනවා. එයා වාදනය කරන ඒ භාණ්ඩය පිළිබඳව කතා කරන අන්තිමට චතුරාර්ය සත්‍යයට එනවා. ඊළඟට පින්නතුනේ අපි හිතමු දේශපාලඥයෙක් ආවත් අතහරින්නේ නැහැ. දේශපාලඥයාවත් රාජ්‍ය පාලනය ගැන කතා කරලා අන්තිමට චතුරාර්ය සත්‍යයට එනවා. ඒකනේ බුදුරජාණන් වහන්සේට බුද්ධෝ කියලා කියන්නේ. චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ කරගෙන අන් අයට අවබෝධ කරවන නිසා තමයි උන්වහන්සේට බුද්ධෝ කියන බුදු ගුණයෙන් උන්වහන්සේ හඳුන්වන්නේ. ඉතින් භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ දැන් මේ අභිඥාලාභී ස්වාමීන් වහන්සේලාගේ අභිඥාවෙන් මේ ස්වාමීන් වහන්සේලාට කියන මහණෙනි ඔබලාගේ ජීවිත ආපස්සට බලන්න. දැන් මේ ස්වාමීන් වහන්සේලා තමන්ගේ ජීවිතය එකින් එකට බලාගෙන යනවා. පුදුම සසර ගමනක්. පුදුමාකාර සසර ගමනක් මේ දැන් මේ ස්වාමීන් වහන්සේලාට ලොකු කලකිරීමක්. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ අහනවා මහණෙනි හොරු වෙලා සංසාරයේ හොරු වෙලා බෙල්ල කපාපු අවස්ථාවල දඬුවම් වශයෙන් ওই කාලේ තිබුණු රජ කාලවල තියෙන බෙල්ල කපා දානවා. එහෙම බෙල්ල කපා දාපු අවස්ථාවල ගලා ගිය රුධිරේ අනේ ස්වාමීනි ප්‍රමාණයක් කරන්න බෑ. ඊළඟට හරක් වෙලා, එළුව වෙලා, කුකුල් වෙලා, තවත් සත්තු වෙලා බෙල්ල කපාපු අවස්ථාවල ගලාගෙන ගිය රුධිරේ මහා සාගරයට වැඩි කිව්වා. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් මේක වෙන්න බැරි දෙයක්. මොකද මේ ලිඳක තියෙන වතුර ප්‍රමාණයක් නෙවෙයි, ගඟක තියෙන වතුරත් නෙවෙයි උපමා කළේ, මහා මුහුද උපමා කළේ. පින්නතුනි මේක වෙන්න පුළුවන් දෙයක්. මේ සසර ඒ තරම්ම දිගයි. මේකේ ආරම්භක කෙලවරක් හොයන්න බෑනේ. ඕනම දෙයක මොකක හරි ආරම්භක කෙලවරක් තියෙන්න බෑ.
මේ සසර ගමනේ එහෙම ආරම්භක කෙලවරක් හොයන්න බෑ කියනවා. ඉතින් කොහොම ගමනක්ද කියලා හිතන්න අපි මේ ඇවිල්ලා තියෙන්නේ. පුදුමාකාර ගමනක්. දැන් පින්නතුලට මතක ඇති අර බුදුරජාණන් වහන්සේ වදාරනවා පාරේ මාරු වෙන කඩි රැළක්, කූඹි රැළක් දැකලා මහන්නේ මේ කූඹින්ගෙන් සක්විති රජ නොවිච්ච කිසිම කෙනෙක් නැහැ කිව්වා. ඉතින් හිතන්නේ සක්විති රජ නොවිච්ච අර කෝටි ගාණක් කූඹි රැළේ එක්කෙනෙක්වත් නැහැ කෝ සක්විති රජ නොවිච්ච. කියන්නේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණ ඇතිව මිනිස්සෙක් වශයෙන් ලබන්න තියෙන ඉහළම සම්පත්තිය ලැබලා තියෙනවා. එහෙනම් ඉතින් අපි ගැන කවර කතාවද නේද? ඉතින් එහෙමනම් පින්නතුනේ දැන් මේ භික්ෂුන් වහන්සේලාට දැන් මේ සසර ගමන පිළිබඳව මේ විදිහට දකිනකොට පුදුම කලකිරීමක් ඇති වුණා. ඒ කලකිරීම අත්‍යවශ්‍යයි. දැන් අපේ අය පින්නතුනේ කලකිරෙනවා කියන්නේ ද්වේෂයටනේ. මෙතන කලකිරෙනවා කියලා කියන්නේ අවබෝධයෙන්ම කලකිරෙනවා. කලකිරෙනකොට පින්නතුනේ ඇලෙන්නේ නැහැ. ඇලෙන්නේ නැති වුණාම නිදහස් වෙන්න පුළුවන්. මේ නිබ්බිදාව කියන එක අත්‍යවශ්‍යයි. එතකොට මේ භික්ෂුන් වහන්සේලා මේ විදිහට බලනකොට බුදුරජාණන් වහන්සේ අවස්ථාන රූපීව තිලක්ෂණේ කුළු ගන්නමින් දේශනයක් කරනවා. දේශනාව අවසන් වෙනකොට මේ ස්වාමින් වහන්සේලා සෞඛ්‍යලසුන් නසා මහා රහත් භාවයට පත් වෙනවා. ඉතින් එහෙමනම් දැන් අපි කල්පනා කරන්නට ඕන දැන් මේ කාලා දාපු දේ මොකද්ද කියලා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන මහණෙනි ඔබ මේ රූපය අවබෝධ කළේ නැහැ. වේදනාව අවබෝධ කළේ නැහැ. සංඥාව අවබෝධ කළේ නැහැ. සංස්කාර අවබෝධ කළේ නැහැ. විඥාන අවබෝධ කළේ නැහැ. ඒ නිසා තමයි මේ දීර්ඝ සසර මේ විදිහට යන්න සිද්ධ වුනේ. දැන් බලන්න පින්නතුනේ දැන් කෙනෙකුට අතීතයේ සිහි කරනවා නම් අතීතයේ සිහි කරන්න තියෙන්නේ මොකද්ද? මේ රූපස්කන්ධයක් නේද? මෙහෙම වෙලා හිටියා, අරම වෙලා හිටියා. ඉතින් ওই සම්මුතියෙන් කොහොම ගත්තත් සිහි කරන්න තියෙන රූපස්කන්ධය. ඒ කාලේ මම මෙහෙමයි සැප විඳ, මෙහෙමයි දුක් විඳ කියන වේදනාස්කන්ධය. මෙන්න මේ අය තමයි හඳුනාගත්තේ කියලා මෙනෙහි කරන්න තියෙන මෙනෙහි කරන්න සංඥාස්කන්ධය. ඒ කාලේ කිව්ව කරපු දේවල් ගැන හිතනවා නම් මෙනෙහි කරනවා නම් සංස්කාරස්කන්ධය. ඒ කාලේ දැනගත්ත දේවල් මෙනෙහි කරනවා නම් මෙනෙහි කරන්න තියෙන විඥානස්කන්ධය. කොටින්ම කිව්වොත් අපිට නැවත අතීතයේ සිහි කරනවා නම් සිහි කරන්න තියෙන්නේ පින්නතුනේ මේ පංච උපාදානස්කන්ධය පමණයි. එහෙමනම් අපි මුලින්ම මේ පංච උපාදානස්කන්ධය ටිකක් තේරුම් ගන්නට ඕන. පංච උපාදානස්කන්ධය තේරුම් ගන්නට ඕන. ඇයි අපි මෙච්චර දැන් පින්නතුලට හිතෙන්න පුළුවන් ධර්ම දේශකයන් වහන්සේලා නිරතුරුවම මේ පංච උපාදානස්කන්ධය ගැන කතා කරනවා. නේද? ඇයි ඉතින් මෙච්චර මේ පංචස්කන්ධය ගැන කතා කරන්නේ කියලා කෙනෙකුට හිතෙන්නත් පුළුවන් නේද? පින්නතුනි බුදුරජාණන් වහන්සේ වදාළේ සංකිට්ඨේන පංච උපාදානස්කන්ධා දුක්ඛ. දුක හැටියට වදාළේ මේ පංච උපාදානස්කන්ධය. එහෙනම් චතුරාර්ය සත්‍යයේදී දුකට මොකද්ද කරන්න කිව්වේ? දුක අවබෝධ කරන්න කිව්වා. සමුදය තෘෂ්ණාව ප්‍රහාණය කරන්න කිව්වා. නිවන සාක්ෂාත් කරන්න කිව්වා. මාර්ගය වඩන්න කිව්වා. එහෙමනම් දුක අවබෝධ කළා නම් එයා ඇත්තටම නිවන් දැකලා ඉවරයි. අය සමුදය ප්‍රහාණය කරන්න දඟලන දෙයක් නෑ. දැන් කවුරු හරි කියනවා නම් 100%ක්ම මට දැන් මේ දුක අවබෝධ වුණා කියලා කියනවා නම් හැබැයි එයා කියනවා නම් මට මේ දරුවන් කෙරෙහි තියෙන බැඳීම මේ ගෙදරත් එක්ක තියෙන බැඳීම තමයි අතහර ගන්න බැරි කියලා කියනවා නම් එයාට දුක අවබෝධ වෙලා නැහැ. දුක 100%ක් අවබෝධ වුණා නම් එයා පින්නතුනේ සත්‍ය අවබෝධ කරගෙන ඉවරයි. එහෙනම් අපිට තියෙන්නේ මේ දුක අවබෝධ කරගන්න. දුක අවබෝධ කරගන්න තියෙන හොඳම තැන තමයි මේ පංච උපාදානස්කන්ධය. එහෙමනම් මේ පංච උපාදානස්කන්ධය හොඳට දැනගන්න නැතුව කොහොමද මේක අවබෝධ කරගන්නේ? ඒ නිසා තමයි අපි මේ පංච උපාදානස්කන්ධය පිළිබඳව
කොච්චර කරුණු කතා කරන්නේ. එතකොට බලන්න දැන් මෙතන තමයි දුක මේ පංච උපාදානස්කන්ධය. රූප වේදනා සංඥා සංකාර විඥාන කියන මෙතන තමයි දුක. එතකොට අපි සැපයි කියලා අල්ලන්නෙත් ඕකමනේ. නේද? දැන් බලන්න අපි මේ දුකක් හැටියට අපේ බුදුරජාණන් වහන්සේ වදාළ මේ ජාතිය ඉපදීම අපි අල්ලන්නේ මොකක් හැටියටද? සැපක් හැටියට. ඒකනේ උපන් දිනේ එහෙම අරගන්නකොට මේ හොඳ බෞද්ධ හැපි බර්ත්ඩේ කියලා මේ කේක් කපනවනේ. මොකක්ද ඔකේ තියෙන සුබේ? දැන් බලන්න කොච්චර අපට වැරදිලාද? පින්නතුනේ හොඳ බෞද්ධයෝ හැටියට ඉතින් ඔය විදිහට කෙනෙකුට සෙත් පතන්නේ නැද්ද? විශ් කරන්නේ නැද්ද? කරනවා. ඉතින් ඒක හරිද වැරදිද කියලා පින්නතුන්ලම හිතලා බලන්න. අපි සරණ ගිය භාග්‍යතුන් වහන්සේ ඉපදීම දුකක් හැටියට මූලික දේශනාවේදීම කරනවා. අපි මේ දේශනා ටිකත් අහලා පිරිත් ටිකත් ඔක්කොම පාඩමෙන් කියලා වන්දනමානන කරලා ඊළඟට පහුවදාට උපන්දිනේ ආවට පස්සේ කේක් ගෙඩියක් කපනවා happy birthday to you කියලා. එතකොට ඕකේ තියෙන සුබය මොකද්ද? අපේ ශාස්ත්‍රුන් වහන්සේ ඒක අසුබයි කියනවා දුකයි කියනවා අපි ඒක සුබයි කියනවා. දැන් බලන්න උපන්දිනයකදී අපි කෙනෙකුට සෙට් කරන්නේ කොහොමද? ආශිර්වාද කරන්නේ සුබ උපන්දිනයක් වේවා. ඒක හරිද වැරදිද? වැරදිනේ පින්නතුනේ. එහෙනම් උපන්දිනයකට අපි සෙට් කරන්න ඕන ක්‍රමයක් තියෙනවා. අපිට පුළුවන් කෙනෙකුගේ උපන්දිනයකට පුණ්‍යවන්ත උපන්දිනයක් වේවා. දිගාසිරි සම්පත් ලැබේවා. ඉදිරි කාලේ වැඩි වැඩියෙන් ප්‍රතිපත්ති පුරන්න සිල් රකින්න දන් දෙන්න නිදුක් නිරෝගී භාවය ලැබේවා. එහෙම පැතුවට ඒක ටිකක් තියෙනවා. පොඩි සාරුප්‍ය ගතියක්. එහෙම නැතුව සුබ උපන්දිනයක් කියලා කියන්න බෑනේ අපිට. එහෙම කියන්න බෑ. ඇයි අපේ ශාස්ත්‍රුන් වහන්සේ පවා ශාස්ත්‍රුන් වහන්සේ මුලින්ම දේශනා කරේ උපත අසුබ දෙයක් දුක් දෙයක් හැටියට. ඒ නිසා මේවා පුංචි දේවල් හැටියට තේරුණාට පින්නතුනේ මේවා මහා විශාල දේවල්. මොකද ශාස්ත්‍රුන් වහන්සේගේ මූලික ගැන්වීමට පටහැනිව තමයි අපි කටයුතු කරන්නේ. එහෙමනම් මේ පංච උපාදානස්කන්ධය පිළිබඳව අපි චුට්ටක් කාලේ පමණින් තේරුම් ගන්න මහන්සි ගමු. රූපය රූපස්කන්ධය රුප්පතීතිකෝ භික්ඛවේ තස්මා රූපන්ති උච්චති. රූපය කියලා කියන්නේ මොකද්ද? රුප්පතීති වහා කැඩිලා බිඳිලා විනාශ වෙලා යන දෙයකට තමයි රූපය කියලා කියන්නේ. රූපය කියලා කියන්නේ මොකද්ද? වහා කැඩිලා බිඳිලා විනාශ වෙලා යන දේ තමයි රූපය කියලා කියන්නේ. එතන මේ රූපේ හටගෙන තියෙන මොනවාගෙන්ද? පඨවි ආපෝ තේජෝ වායෝ වන්න ගන්ධ රස ඕජා කියන සුද්ධාෂ්ටකයෙන් තමයි රූපේ සකස් වෙලා තියෙන්නේ. එතකොට රූපය විනාශ වෙන්නේ මොන වගේද? රූපේ විනාශ වෙනවා සීතලෙන්, උණුසුමෙන්, බඩගින්නෙන්, පිපාසයෙන් ඔන්න රූපේ විනාශ වෙනවා. එහෙනම් හොඳට හිතේ තියාගන්න රූපය කියලා කියන්නේ නැසී වෙනසී යන දෙයක්. දැන් බලන්න අපි රූප වශයෙන් සලකනවනේ සම්මුති වශයෙන් එක දේවල් වලට නංගොත් දාගෙන ගෙවල් දොරවල් ගැහැණිය පිරිමියා දරුවා මහල්ලා නේද? ගංග ඇල ඉතින් ඔය විදිහට අපි අවිඥානික සවිඥානික හැමදේම රූප හැටියට සලකනවා. රූප සම්මුති හැටියට ගත්තොත් කොච්චර රූප තියෙනවද නේද? දැන් බලන්න දැන් මම මේ පොරෝගෙන ඉන්න සිවුර. අපි ඒකට සිවුර කියලා කියනවා. සම්මුති වශයෙන් මේක දැන් සිවුර. සිවුර කිව්වම අපි දන්නවා මේ ස්වාමීන් වහන්සේ පොරවන වස්ත්‍රය තමයි සිවුර. හොඳයි මේ සිවුර මේක සම්මුති වශයෙන් දැන් මේ රූපයක් හැටියට අපි සලකන්නේ මේක වෙනස් වෙනවා. වෙනස් වෙන්නේ කොහොමද? ඔන්න දැන් මම මේ සිවුර කතුරක් අරගෙන මේක දෙකට තුනට කපනවා. එතකොට මේකට සිවුර කියනවද? නෑ රෙදි කෑලි ටිකක්. අන්න දැන් කෑලි වුණා. ඊළඟට පින්නතුනේ මේක තව පටි කරනවා. පටිය ඇඟිල්ල තරමේ පටි කපනවා. එතකොට කෑලිත් නෑ ඒකට කියන පටි කියලා. දැන් රෙදි කෑලි රෙදි පටි වුණා. ඊළඟ මේක නූල් ටික ගලවනවා. එතකොට මේක නූල් ගොඩක් වෙනවා. ඊළඟට පින්නතුනේ මේක තව කුඩා කරනවා. එතකොට පුළුන් ගොඩක් වෙනවා.
දැන් එතකොට බලන්න මුලින් තිබ්බ චීවරය දැන් වෙනස් වෙච්ච හැටි. රෙදි කෑලි වුණා, රෙදි පටි වුණා, නෝල් වුණා, පුළුන් වුණා. මේක තව කුඩා කරනවා. එතකොට මොකද වෙන්නේ? දූවිලි ටිකක් වෙනවා. ඔන්න වෙනනම් වෙනස් වෙන හැටි. මේ සම්මුතිය වෙනස් වෙනවා. ඊළඟට දූවිලි ටික තව කුඩා වෙනවා. ඒක පරමාණු. මේ පරමාණු ඇතුළෙත් මොනවද තියෙන්නේ? පඨවි, ආපෝ, තේජෝ, වායෝ කියන සතර මහා ධාතු තියෙනවා. මෙන්න මේ ස්වභාවයේ තියෙන තද ගතිය, පඨවි. ආපෝ වැగిරෙන ගතිය. ඊළඟට මේ උණුසුම් ගතිය, මේ වායු ගතිය. මේ ස්වභාවයේ තියෙන්නේ මෙන්න මේ ස්වභාවය තමයි මෙතන තියෙන්නේ. ඕක තමයි රූපය කියලා කියන්නේ. එහෙනම් අපි සම්මුති වශයෙන් ඔය අල්ලගත් හැම රූපයක්ම වහවහ වෙනස් වෙනවා. නේද? නමුත් අර අන්තිමට මේකේ ඉතුරු වෙන දේ ඒ රූපේ වෙනස් වෙන්නේ නෑ. ඒක ස්වභාවයක් නේ. එතකොට බලන්න දැන් අපිට දාගන්න නම් පවා ඔය නොයෙක් නම් ගොත් ප්‍රඥප්ති බලන්න. ඒ සියල්ලම පින්නතුන් වෙනස් වෙලා යනවා. නේද? දැන් පුංචි කලලයකින් පටන් ගන්න අපි ඊළඟට අදරුවෙක් වෙනවා. ඊළඟට පුංචි සුරතල් දරුවෙක් වෙනවා. ඊළඟට තරුණයෙක් වෙනවා. ඊළඟට මධ්‍යම පුජ්‍යලෙක් වෙනවා. ඊළඟට මහල්ලෙක් වෙනවා. හොඳටම මහල් වෙලා මැරෙලා යනවා. එතකොට ඒ කාලවල වලට පින්නතුනේ යෙදෙන නංගොත් පවා වෙනස් වෙනවා. එහෙනම් මේක වෙනස් වෙලා යන දෙයක්. නැති වෙනසී යන දෙයක්. එහෙමනම් දැන් පින්නතුලා මතක තියාගන්න ඕන රූපේ ස්වභාවය කවුරු හරි අහුවොත් රූපය කියලා කියන්නේ නැසී වෙනසී යන දෙයක්. සතර මහා ධාතුන්ගෙන් හටගත් දෙයක් තමයි රූපය කියලා කියන්නේ. ඊළඟට පින්තුනේ වේදනාව. වේදනාව කියලා කියන්නේ ඒක මේ ඇහැට පේන එකක් නෙවෙයි. ඒක සිතුවිල්ලක් නැත්තම් චෛතසිකයක්. වේදනා ස්කන්ධය කියලා කියන්නේ ඔව්. ඒ සමූහය වේදනා විඳීමේ සමූහය. එතකොට බලන්න වේදේතිතිකෝ භික්ඛවේ තස්මා වේදනාති උච්චති. විඳිනවා කියන අර්ථයෙන් තමයි වේදනාව කියලා කියන්නේ. මොකක් අර්ථයෙන්ද? විඳිනවා කියන අර්ථයෙන්. මොනවද අපි විඳින්නේ? අපි සැප විඳිනවා. අපි දුක් විඳිනවා. අපි මධ්‍යස්ථ වේදනා විඳිනවා. නේද? එහෙමනේ. අපි සැප විඳිනවා, දුක් විඳිනවා, මධ්‍යස්ථ වේදනා විඳිනවා. එතකොට මේක තමයි විඳීම කියලා කියන්නේ. දැන් බලන්න පින්නතුනේ මේ විඳීමෙන් තොරව එක මොහොතක්වත් එක තප්පරයක්වත් ගත වෙන්නේ නැහැ. කොයි වෙලෙත් එක්ක අපි ඇලෙනවා. එක්ක ගැටෙනවා. එක්ක මධ්‍යස්ථයි. දැන් බලන්න අපි මේ කොහෙන්ද ඇලෙන්නේ? මේ ස්පර්ශය නිසා තමයි මේ වේදනාව හටගන්නේ. ඇහැයි රූපයයි සිතයි එකතු වුණා. ඔන්න ඇහි ස්පර්ශය. කනයි ශබ්දයයි සිතයි එකතු වුණා. ඔන්න කනේ ස්පර්ශය. නාසයයි ගඳ සුවඳයි හිතයි එකතු වුණා. ඔන්න නාසයේ ස්පර්ශය. දිවයි රසයයි සිතයි එකතු වුණා. දිවේ ස්පර්ශය. කයයි පහසයි සිතයි එකතු වුණා. කයේ ස්පර්ශය. එතකොට මේ තුන් දෙනා එකතු වුණොත් තමයි අපිට රූප දකින්න පුළුවන්, ශබ්ද අහන්න පුළුවන්, ආග්‍රහණය කරන්න පුළුවන්, රස විඳින්න පුළුවන්, පහස ලබන්න පුළුවන්, අරමුණු ගන්න පුළුවන්. මේ තුන් දෙනාගේ එකතුවට. ඒතර පස්ස පත්‍ය වේදනා. එතකොට මේ රූප දකිනකොට, ශබ්ද අහනකොට, ආග්‍රහණ කරනකොට හැම දෙයකදීම මොකද්ද වෙන්නේ? එක්කෝ අපි ඇලෙනවා නැත්නම් ගැටෙනවා. ඒ කොහොමද? මේ ස්පර්ශයෙන් අපි දකින රූපය ස්පර්ශය හරහා අපි දකින රූපය පින්නතුනේ රූපයට අපි කැමති නම් ඔන්න එහෙනම් සැප වේදනාවක්. කැමති නම් ඇත්තටම සැප වේදනාවක් ලැබෙනවා. ඒ දකින රූපයට අපි අකමැති නම් දුක් වේදනාවක් හටගන්නවා. ඊළඟට ඒ දකින රූපයට අපි ඇලීමකුත් නැහැ, ගැටීමකුත් නැහැ, මධ්‍යස්ථයි නම් ඒත් පින්නතුනේ ඒක අකුසල පැත්තට තමයි යන්නේ ඇතිලා. එතකොට බලන්න මෙන්න මේ වේදනාත්‍රය අපි නිරතුරුව විඳිනවා. එක්ක සැප විඳිනවා, එක්ක දුක් විඳිනවා, එක්ක මධ්‍යස්ථ වේදනා විඳිනවා. එතකොට මේ ආයතන හරහා මේ ස්පර්ශයත් නිසා අපි එක එක විඳීම් විඳිනවා. ඇහෙන් විතරක් නෙවෙයි. කනෙන් ශබ්ද අහලා එක්ක සැප විඳිනවා. අපි වර්ණනා කරනවා නම් අපිට කැමති නම් අපි උලුප්පලා අපි උසස් කරලා කතා කරනවා නම් ඕවත් සැප කතායිද.
අපිට බයිනවා නම් අපිට දොස් කියනවා නම් ඔන්න දුක් දෙන කතා. ඊළඟට පින්නතුනේ නිකාං කතා තියෙන ඇලෙන්නෙත් නැති ගැටෙන්නෙත් නැති අර පතෝල වගේ නේද? අන්න ඒවා මොකද ඒවා වැටෙන්නේ පින්නතුනේ කොහෙටද? ඒවා වැටෙන්නේ මධ්‍යස්ථ වේදනාවට. මෙන්න මෙතන අපි ටිකක් අල්ල ගන්න ඕන තැන මේ වේදනාවටත් අපි පුදුම විදිහට අහු වෙනවා. දැන් බලන්න මේක හොඳට තේරුම් ගන්න ඕන දෙයක්. අපි සංසාරේ දැන් තථාගත ධර්මය අනුව කිසිම දෙයක් ඉබේ සිද්ධ වෙන්නේ නැහැ නේ. හැම දෙයකටම හේතුවක් තියෙනවා. දැන් බලන්න අපි සංසාරේ කුසල් කරපු නිසා අපි කැමති රූපයක් දකිනවා. නිකම්ම රූපයක් දකිනව නෙවෙයි. ඔය ලස්සන රූප දකින්නේ සංසාරේ කරපු කුසල විපාකයක් හැටියට. එතකොට ලස්සන රූපයක් අපි දැක්කහම ඒ රූපය දැක්කහම අපිට ඇති වෙන කුසලයක්ද අකුසලයක්ද? කෙලින්ම අකුසලයක්යි ලෝභය නැති. යෝනිසෝ මනසිකාරයක් නැත්තම් සිහියක් නැත්තම් කෙලින්ම පින්නතුනේ ඇති වෙන්නේ අකුසලයක් ලෝභය. ඊළඟට දැන් බලන්න අපි මේ ඇහැට දකින්න අපි අකමැති මොකද්ද? අපි අකමැති රූපයක් දකින්න. අපි අකමැති රූපයක් දකින්න. ඒ දකින්නෙත් නිකන් නෙවෙයි. සංසාරයේ කරගත්ත අකුසල විපාකයක් හැටියට තමයි මේ රූපය අපි දකින්නේ. දැන් අපි අකමැතිම රූපයක් දැක්කහම අපිට ඇති වෙන්නේ මොකක්ද? ද්වේෂය, ගැටීම. ඉතින් ඒකත් අකුසල. එතකොට බලන්න සංසාරයේ කුසල් කළා රූපයක් දැක්කත් සංසාරයේ අකුසල් කළා රූපයක් දැක්කත් මේ දෙකේමදී අපට ඇති වෙන්නේ අකුසලයක්. ඇලීම ගැටීම. නමුත් පින්නතුනි අපි ධර්මයේ දන්නවා නම් උදේට යෝනිසෝ මනසිකාරය පුරුදු කරලා තියෙනවා නම් දකින්න ඕනම රූපයක් කුසල් බවට හරවන්න පුළුවන්. අන්න ඒකයි තියෙන වාසනාව. දැන් ලස්සන රූපයක් දැක්කනම් අනේ ඉතින් ඕකත් අනිත් වෙලා යනවනේ කියලා හිතුවනම් කුසල්නේ. අපවිත්‍ර දෙයක් දැක්කනම් අනේ ඉතින් ඔය වගේ මගේ ශරීරෙත් හැදිලා තියෙන ඔය වගේ ඉන්නේ කියලා හිතුවනම් කුසල්. එතකොට බලන්න අපි මේ ධර්මය දන්නේ නැති නිසා මේ වේදනාව සම්පූර්ණයෙන්ම කර්ම සකස් වෙන විදිහට තමයි අසුතවත් පුතඥයාගේ පින්නතුනි පාවිච්චි වෙන්නේ. ඒ කියන්නේ අපි ඉතින් දකින්න හැම දෙයකින්ම සැප දුක් මධ්‍යස්ථ වේදනා විඳවිදා අපි කරගන්නේ අකුසල. ඒක තමයි ස්වභාවය. අපි මේ යථාර්ථය තේරුම් ගන්න ඕනේ. එතකොට වේදනා ස්කන්ධය කියන එක දැන් අපි ටිකක් තේරුම් ගමු. වේදනා ස්කන්ධය කියලා කියන්නේ විඳිනවා කියන සමූහය. ඊළඟට සංඥා ස්කන්ධය. සංජානාතීතිකෝ භික්ඛවේ තස්මා සංඥාති උච්චති. සංඥාව කියන්නේ මොකද්ද? සංඥාව කියලා කියන්නේ හඳුනගන්නවා කියන අර්ථය. මොනවද හඳුනගන්නේ? අපි ඇහෙන් රූප හඳුනගන්නවා, ශබ්ද හඳුනගන්නවා, නාසයෙන් ගඳ සුවඳ හඳුනගන්නවා, දිවෙන් රස හඳුනගන්නවා, කයෙන් පහස හඳුනගන්නවා, සිතින් අරමුණු හඳුනගන්නවා. ඊළඟට මේ ලෝකයේ තියෙන සියලු හඳුනා ගැනීම කරන්නේ මේ සංඥාවෙන්. හැබැයි ධර්මයේ නොදත් අසුතවත් පුතඥයා හඳුනා ගන්නේම හරි විදිහටද? නෑ, වැරදි විදිහට. අන්න ඒකයි බුදුරජාණන් වහන්සේ වදාළ මේ සංඥාව හරියට මිරිඟුවක් වගේ. දැන් මිරිඟුවක තියෙන ස්වභාවය මොකක්ද කියන්න බලන්න. මිරිඟුවක තියෙන ස්වභාවය තමයි පින්නතුනේ ඇත්ත වගේ පේනවා. ළඟට ගිහිල්ලා බලනකොට එහෙම දෙයක් නැහැ. දැන් ඕකට හොඳටම තේරුම් ගන්න පුංචි අවස්ථාවක් මම කියන්නම්. අපි දැන් වාහනයක නැගලා කෙලින් තාර පාරක යනවා. යනකොට අපිට ඈත පාර පේනවා නිකන් වතුර ගොඩක් වගේ වැහැලා වගේ. හැබැයි එතෙන්ට ගිහිල්ලා බලනකොට එහෙම නැහැ. ආයෙ ඉස්සරහා පේනවා අර විදිහට වතුර තියෙනවා වගේ. නමුත් එතෙන්ට ගිහිල්ලා බලනකොට එහෙම නැහැ. අන්න ඒ වගේ පින්නතුනේ ඇත්ත වගේ පේන එහෙම දෙයක් නැති දේ තමයි මිරිඟුව කියලා කියන්නේ. එතකොට බලන්න මේ හඳුනා ගැනීම බුදුරජාණන් වහන්සේ වදාළේ මිරිඟුවක් වගේ.
වැරදි විදිහටමයි අපි හඳුනාගන්නේ. ඒකට කියන්නේ අර සංඥා විපල්ලාසයනේ පින්නතුල අහලා තියෙනවා. ඒ කියන්නේ අපි අනිත්‍ය දේ හඳුන ගන්නවා නිට්ටය හැටියට. දුක් දේ අපි හඳුන ගන්නවා සැප හැටියට. අනාත්ම දේ අපි හඳුන ගන්නවා ආත්ම හැටියට. අසුබ දේ අපි හඳුන ගන්නවා සුබ හැටියට. එහෙමනේ අපේ හැටි නේද? දැන් කොච්චරවත් මේක අනිත්‍යයි කියන එක අපිට පැහැදිලි. නිට්ටය නෑ කියන එක. හැබැයි ඉතින් අපි ඇතුලෙන් කියනවා මොකද්ද නිට්ටය ගතියක් තියෙනවා කියලා. ඒක අපේ වැඩවලින් හොඳට පේනවා මිනිස්සු ජීවත් වෙන විදිහට. මේ දවස් 30000ක් අඩුවෙන් ජීවත් වෙන අපි සදා කාලෙක ඉන්නවා වගේනේ වැඩ කරන්නේ. හේතුව මොකද? අර ඇතුලෙන් දෙනවා නිකම් මේ අමුතු නිත්‍ය සංඥාව. අන්න ඒක තමයි සංඥා. ඒ හැඳින ගැනීම වැරදි හැඳින ගැනීම. ඊළඟට දුකයි කියන එක. දැන් බලන්න පින්නතුනේ බුදුරජාණන් වහන්සේ වදාළේ පංච උපාදානස්කන්ධා දුක්ඛ. මේ පංච උපාදානස්කන්ධේම දුකයි. නමුත් අපි මේකේ අපි එහෙම කිව්වට ඇහුවට අපිට හිතෙනවා නෑ මේකේ සැපයක් තියෙනවා කියලා. එහෙම නේද? කොච්චර පැල් බැඳගෙන දුකයි දුකයි කිව්වට ඉතින් සැපයක් තියෙන දේ තමයි කටයුතු කරන්නේ. ඒක තමයි ස්වභාවය. මේ සංඥා විපල්ලාස. ඊළඟට පින්නතුනි බලන්න අනාත්ම දේ අපි ගන්නවනේ ආත්ම හැටියට. දැන් බලන්න මේ මම මගේ ආත්මය කියලා වසඟේ පවත්වන්න පුළුවන්ද? වසඟේ පවත්වන්න බෑ. වසඟේ පවත්වන්න බෑ. නමුත් අපි වසඟේ පවත්වන්න පුළුවන් විදිහට ආත්ම සංඥාවෙන් කටයුතු කරන්න. ඒක සංඥා විපල්ලාසයක් නෙවෙයිද? විපල්ලාසයක්. අසුබ දේ අපි ගන්න සුබ හැටියට. දැන් මේ ශරීර කුඩු මොනතරම් අසුචි ගොඩක්ද නේද? නමුත් අපි මේක ගන්නේ මහා සුබයක් හැටියට. ඒ මොකද ඒක සංඥා විපල්ලාසයක්. එහෙනම් පින්නතුනි හොඳට මතක තියාගන්න සංඥාව කියලා කියන්නේ මොකද්ද? හඳුන ගන්නවා කියන දෙයට චෛතසිකයක්. ඊළඟට සංකාර. සංකතං අபிසංකරොන්ති इति කෝ භික්ඛවේ තස්මා සංඛාරාති උච්චති. සංකතය අபிසංස්කරණය කරන නිසා සංකාර කියලා කියනවා. සංකතය කියන එක අපි හඳුනා ගමු. සංකතය කියලා කියන්නේ හේතු ප්‍රත්‍යයෙන් සකස් වෙච්ච දේවල්. එතකොට සංකතයක තියෙන ලක්ෂණ මොකද්ද? උපාදෝ පඤ්ඤායති වයෝ පඤ්ඤායති තිතස්ස අඤ්ඤතත්තම් පඤ්ඤායති. හට ගැනීමක් පේනවා, වෙනසීමක් පේනවා. පවතින කාලය තුල වෙනස් වීමෙන් පැවතීමක් පේනවා. එතකොට පින්නතුනේ මේ සංකතේ විසින් නැවත අபிසංස්කරණය කරනවා. ඒ කියන්නේ මෙහෙම පින්නතුලට තේරෙන විදිහට කිව්වොත් රූපය විසින් නැවත රූපයක් හදලා දෙනවා. වේදනාව විසින් නැවත වේදනාව හදලා දෙනවා. සංඥා විසින් නැවත සංඥා හදලා දෙනවා. සංස්කාර විසින් නැවත සංස්කාර හදලා දෙනවා. විඥානය විසින් නැවත විඥාන හදලා දෙනවා. එතකොට පින්නතුනේ මෙතනින් කියවෙන්නේ ඇත්තටම අපිට මේ නැවත අපි මේ කරන ක්‍රියාකාරකම් අනුව මේ පංච උපාදානස්කන්ධයක් සකස් කරලා දෙනවා. මේක තමයි සංස්කාරස්කන්ධය. ඊළඟට අපි මතක තියාගන්න ඕනේ මේ සංඛාර කියන පදේ බොහෝ විස්තර පදයක්. දැන් මෙතන චෛතසික ධර්ම තියෙනවනේ පිළිතුරු 52ක්. කියන්නේ බුදුරජාණන් වහන්සේ සිත සහ සිතුවිලි දේශනා කළා. සිතුවිලි උන්වහන්සේ වදාළ 52ක්. මේ ලෝකේ හැම දිනාටම දෙවියන්ට, මිනිස්යන්ට, බ්‍රහ්මයන්ට, බුදුරජාණන් වහන්සේලාට හැම කෙනෙකුටම පහළ වෙන්නේ සිතුවිලි 52යි. ඒ සිතුවිලි 52කින් වේදනාව සංඥාව දෙක අයින් කරනවා. මොකද මේ දෙක ගැන අපි කතා කරානේ. වේදනාව කියන්නේ වේදනා ස්කන්ධය, සංඥාව කියන්නේ සංඥා ස්කන්ධය. එතකොට තව චෛතසික 50ක් ඉතුරු වෙනවා. ඒ 50ම පින්නතුනි සංස්කාර ස්කන්ධ හැටියට ගන්න පුළුවන්. ඒ 50ම සද්ධාව, වෛරය, තරහ ඔය හැම එකම පින්නතුනි සංකාර හැටියට සලකන්න පුළුවන්. එහෙමනම් දැන් පින්නතුලට තේරෙන සංස්කාර කියලා කියන්නේ මොකක්ද කියලා. ඊළඟට විඥානය. විජානාතිතිකෝ භික්ඛවේ තස්මා විඥානන්ති උච්චති. විජානාති. විශේෂයෙන් දැනගන්නවා. ඒ කියන්නේ මොනවද අපි දැනගන්නේ? ඇහෙන් රූප දැනගන්නවා.
කනෙන් ශබ්ද දැනගන්නවා, නාසයෙන් ආග්‍රහණ දැනගන්නවා, දිවෙන් රස දැනගන්නවා, කයෙන් පහස දැනගන්නවා, හිතින් අරමුණු දැනගන්නවා. මෙන්න මේ දැන ගැනීමට කියනවා විඥානය කියලා. ඒකනේ චක්කු විඥාන, සෝත විඥාන, ගහන විඥාන, જીවහා විඥාන, කාය විඥාන, මනෝ විඥාන කියලා විඥාන හයක් තියෙනවා. විඥාණයෙන් කරන් දැනගන්න. එහෙනම් පින්නතුනි මේ හතරම මේ අන්තිමට කියපු වේදනා සංඥා සංඛාර විඥාන කියන මේ හතරම නාමස්කන්ධයට අයිතියි. රූපස්කන්ධයට අයිති වෙන්නේ මුලින් කියපු රූපේ පමණයි. එහෙමනම් දැන් මේ නාම රූප දෙක ගැන යම් කිසි වැටහීමක් පින්නතුලට ඇති වුණා. එතකොට දැන් බලන්න පින්නතුනේ අපි මේ පංච උපාදානස්කන්ධය පිළිබඳව ඉගෙන ගන්නේම ඇයි දුක හැටියට වදාළේ මෙන්න මේ පංච උපාදානස්කන්ධය. මේ රූප උපාදානස්කන්ධය, වේදනා උපාදානස්කන්ධය, සංඥා උපාදානස්කන්ධය, සංස්කාර උපාදානස්කන්ධය, විඥාන උපාදානස්කන්ධය තමයි බුදුරජාණන් වහන්සේ පින්නතුනේ දුක හැටියට වදාළේ. එහෙනම් මේ පංච උපාදානස්කන්ධයෙන් අත මිදුණා නම් අන්න යා සැප ලබන කෙනෙක් බවට පත් වෙනවා. එහෙමනම් දැන් මේ රූපය විසින් අපිව කාලා දානවා කියලා කියන්නේ මොකද්ද? රූපේ දැන් කොච්චර අපිව කාලා දානවද බලන්න. ඇහි රෝග ඇති වෙලා රූපේ විනාශ වෙනවා. කනේ රෝග ඇති වෙලා රූප විනාශ වෙනවා. දිවේ රෝග, කයේ රෝග, ඉතින් රෝගවල කියන්නේ කොච්චරක් තියෙනවද? අද කාලේ තියෙන රෝග. අපිට මෙහෙම හිතන්න පුළුවන්. වාත කිපීමෙන් ලෙඩ වෙනවා, සෙම කිපීමෙන් ලෙඩ වෙනවා, පිත කිපීමෙන් ලෙඩ වෙනවා, සන්නිපාතේවත් ඒ දෙක තුනක් එකට කිපීමෙන් ලෙඩ වෙනවා, උපක්‍රම වලින් අපි ලෙඩ වෙනවා. ඊළඟට පින්නතුනේ කර්ම විපාක නිසා අපට අසනීප වලට මුහුණ දෙන්න වෙනවා. ඉතින් මේ රූපේ කාලා දාන හැටි. දැන් අතීත ජීවිතය බලන්න අපේ රූපේ මේ ජීවිතයේම දැන් කාලා දාලා තියෙන තරම් අතීත සංසාරයේ පින්නතුනේ මේ රූපය කොච්චර කාලා දාලා තියෙනවද? ඒක පින්නතුනේ කියන්න බෑ. මහා පුදුම විදිහේ ජීවිත ලබලා අද දැන් වෙනස් තත්වයකට පත් වෙලා ඉන්නවා. සක්විති රජ වෙලා හිටියා මහා සක්‍රයාවලිය පොයේ රූපේ දැන් ඒක කාලා දාලා ඉවරයි. සමහරලාට බොහෝම රූප සම්පත්තියෙන් යුක්ත රූප රාජින වෙලා ඉන්න ඇති. දැන් ඒ ඔක්කොම කාලා දාලා ඉවරයි. අන්න කාලා දාපුටි. එහෙනම් අතීතයේ කාලා දැම්මා වගේම අනාගතේ ප්‍රාර්ථනා කළොත් අනේ මේ කරදර වලින් තොර හොඳ රූපයක් මට ලැබේවා කියලා හිතුවොත් ඉතින් ලැබෙන්නේ අර රූපස්කන්ධය තමයි. එහෙනම් අනාගතයට මේක පතල වැඩකුත් නැහැ. අන්න ඒක අපි තේරුම් ගන්න ඕන. අනාගතයට මේක පතල තේරුමක් නැහැ, වැඩක් නැහැ. අන්න රූපේ විසින් අපි කාලා දාපු විදිහ. ඊළඟට බලන්න වේදනාව. වේදනාස්කන්ධය කාලා දැම්මේ නැද්ද? බලන්නකො පින්නතුනි අපි දැන් මේ ජීවිතේම විඳපු වේදනා ඔක්කොම සිහිනයක් වගේනේ. සැප වේදනාවින්දත්, දුක් වේදනාවින්දත්, මධ්‍යස්ථ වේදනාවින්දත් සියල්ලම ඉවරයිනේ. ඇත්තට මේ සියලු වේදනා සිහිනයක් වගේ. එතකොට අනාදිමත් සංසාරයේ අතීත භවවලදී අපි සක්විති රජ වෙලා සැප විඳින්න ඇති. ප්‍රදේශ රාජ්‍යවල රජවරුන් වෙලා සැප විඳින්න ඇති. අන්තපුරයක් තියාගෙන පංචකාම සම්පatti විඳ ඉන්න ඇති. ඊළඟට පින්නතුනේ ලෝකයේ තියෙන ඔය නොයෙක් දේවල් කකා බිබි සැපට ජීවත් වෙන්න ඇති. ඒ සියල්ලම දැන් ඉවරයිනේ නේද? මේ විඳපු වේදනා ඒ මොහොතේ ඉවරයි. ඒක සිහිනයක් වගේ. ඊළඟට අනන්ත අපරිමාණ දුක් විඳලා ඇති. කොච්චරනම් පින්නතුනේ මිනිස්සු දුක් විඳිනවද? ඒවා වචන වලින් කියන්න පුළුවන් කමක් නැහැ. ඒවත් දැන් ඉවරයි. ඒවත් අතීතයට ගියා. මධ්‍යස්ථ වේදනාවෙන්ද නම් ඒවත් එහෙමයි. එතකොට මෙන්න බලන්න පිනතුරු වේදනාව කාලා දාපු විදිහ. ඊළඟට සංඥාව විසින් අපිව කාලා දැම්මනේ හඳුනාගත්ත දේවල් මේ ජීවිතේම හඳුනා ගන්න දේවල් ඉවරයි ඉතින් කාලා දානවා. එතකොට අතීත ජීවිතවල හඳුනාගත්ත දේවල් ඒවා පින්නතුනේ අපි දන්නෙත් නැහැ. හිතන්න දැන් අපිට මේ ජීවිතයට කලින් ජීවිතේ හිටපු බිරිඳ මතකද නැහැනේ. ස්වාමියා මතකද, දරුවන් මතකද? මේ වර්තමානයේ දරුවෝ අල්ලගෙන අපි දඟලනවා. අතීත සංසාරේ නෙමෙයි ආසන්න අතීතේ. මේට ඉස්සෙල්ලා ජීවිතේ අපේ දරුවෝ අම්මා තාත්තා කිසිවක් අපි දන්නේ නැහැ. අපිට තිබිච්ච ධනෙ, අපිට තිබිච්ච දේවල් සියල්ලම පින්නතුනේ දාලා ආවා.
එතකොට බලන්න මේ හඳුනාගත්ත දේවල් කාලා දාලා ඉවරයි. ඊළඟට පින්නතුනේ සංකාර කියපු කරපු දේවල් ඔය චේතනාව මුල් කරගෙන විච්ච දේවල් සියල්ලම කාලා දැම්මා. දැනගත්ත දේවලුත් එහෙමයි. මේ ජීවිතේ දැන් කොච්චර දේවල් දැනගත්තද? එතකොට භව ගමනේදී අපි දැනගත්තේ අපි දන්නේ නැහැ. ඒතර ඒවත් කාලා දාලා ඉවරයි. ඉතින් දැන් යම් කිසි කෙනෙක් හිතනවා නම් අනේ මේ ජීවිතය හරිම දුක්ඛිතයි. මට සැපවත් ජීවිතයක් ලැබේවා කියලා කෙනෙක් හිතනවා නම් ඒක මුලාවක් නෙවෙයිද? මුලාවක්. අර බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ අර යවකලාප කියන සූත්‍රයේදී ලස්සන උපමාවක් දේශනා කරලා තියෙනවා. තථාගතයන් වහන්සේ වදාරනවා යව පිටියක් කපලා කෙනෙක් යව කියන එක දැන් කාටවත් තේරෙන්නේ නැත්නම් අපි හිතමු වී මිටියක් කියලා. කුඹුරෙන් කපා ගන්නවා වී මිටියක්. ඒක මිටියක් වගේ ලොකුවට කපලා දැන් සතරමං හන්දියක කමතක් හැටියට තියාගෙන පුරුෂයෝ 6 දෙනකින් මේ වී මිටියට පොළු 6කින් ගහනවා. ඉතින් දැන් පුරුෂයෝ 6 දෙනෙක්ම මේ වී මිටියට ගහනකොට මේක ඉතින් හොඳටම තැලෙනවා. දැන් මේක තැලිලා තියෙන මේ මිටියට වී මිටියට මේ 6 දෙනා ගහලා ඉවර වුණාට පස්සේ මහා බල සම්පන්න පුරුෂයෙක් කියලා ගහනවා. අර 6 දෙනාට වඩා ශක්තිමත් කෙනෙක් කියලා ගහනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාारण අන්න ඒ වගේ මේ අසුතවත් පුතඥයා ඇහැ නිසා පින්නතුනි පොදුම විදියට අපි තැරිලා ඉන්නේ. නැද්ද? ඇහැ නිසා කොච්චර තැරිලා ඉන්නවද? කන නිසා කොච්චර තැරිලා තියෙනවද? නාසය නිසා තැලෙන්න ඕන තරම් තැරිලා තියෙනවා. දිව නිසා තැරිලා තියෙනවා. කය නිසා, සිත නිසා අපි තැරිලා තියෙනවා. ඉතින් මේ වගේ අර පුරුෂෝ 6 දෙනාගෙන් ගුටි කනවා වගේ තමයි හොඳටම තැරිලා තියෙන්නේ මේ ආයතන 6 නිසා. දැන් තැරිලා ඉන්න දුක් විඳින සැපක් කියලා දෙයක් සම්මුති වශයෙන්වත් විඳින්නේ නැති කෙනෙක් කල්පනා කරනවා ඔහු ඉතින් මේ ජීවිතේ මට වැරදුනා. මට මෙන්න මේ තැන්වල වැරදුනේ. අනේ සසර ගමනේදීවත් මට මේ වගේ දුක්ඛිත නැති දුකක් නැති කරදර නැති හොඳ ජීවිතයක් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා නම් බුදුරජාණන් වහන්සේ වදාරනවා අර අන්තිම කෙනා ඇවිල්ලා පින්නතුනි නැවත භවයක් ප්‍රාර්ථනා කරනවා නම් බුදුරජාණන් වහන්සේ වදාරන්නේ අර අන්තිමට ඇවිල්ලා මහා බල සම්පන්න කෙනෙක් පොල්ලකින් ගහනවා වගේ නැවත භවයක් පතනවා කියලා කියන්නේ ඔය පංචස්කන්ධයමයි ලැබෙන්නේ. ඔය රූපමයි ලැබෙන්නේ. ඔය වේදනාවමයි ලැබෙන්නේ, ඔය සංඥාවමයි ලැබෙන්නේ, ඔය සංස්කාරමයි ලැබෙන්නේ. ඔය විඥානමයි ලැබෙන්නේ. වෙන දෙයක් ලැබෙනවද අපට? වෙන දෙයක් ලැබෙන්නේ නැහැ. අන්න ඒ නිසා අපි මෙන්න මේ යථාර්ථය හොඳට තේරුම් ගන්නට ඕන. මේ යථාර්ථය තේරුම් ගන්න නැතුව අනේ අපට මේ විදිහේ ජීවිත ලැබේවා කියලා කෙනෙක් ප්‍රාර්ථනා කරනවා නම් පින්නතුනි ආය ලැබෙන්නේ මේ පංච උපාදානස්කන්ධයමයි. ඉතින් එහෙමනම් පංච උපාදානස්කන්ධය යම් තැනක තියෙනවා නම් එතන ඒකාන්තයෙන් තියෙන දුක. ඒක මූලික දේශනාවෙන් පැහැදිලි වෙනව නේද? අපි නැවත මතක් කරන්නම් සංකිට්ඨේන පංච උපාදානස්කන්ධා දුක්ඛා කියලා බුදුරජාණන් වහන්සේ වදාළේ අන්න ඒකයි. ඉතින් එහෙමනම් මේ පංච උපාදානස්කන්ධය පිළිබඳව අද කතා කරන යුගයක්. පින්නතුනේ අපි නිරතුරුව මතක් කරනවා මීට අවුරුදු 25කට 20කට නැත්නම් අපි 30ක් කියලා හිතමු මේ වගේ කාලේ පරාසය තුල පින්නතුනේ මේ ධර්මයේ කතා කරේ නැහැ. නමුත් අද පින්නතුල්ලාගේ වාසනාවට නිරතුරුවම දේශකයන් වහන්සේලා මේ පංච උපාදානස්කන්ධය පිළිබඳව කරුණු කතා කරනවා. පංච උපාදානස්කන්ධය විවිධාකාරයෙන් බෙදා පෙන්නනවා. ඒක කොච්චර දෙයක්ද? මොකද මේ අවබෝධ කරගන්න ඕනේ පංච උපාදානස්කන්ධේ නම් ඒ පංච උපාදානස්කන්ධය අපි පින්නතුනේ අර මම කියලා ග්‍රහණය කරගන්න නැතුව මේක බෙද බෙදා බලන්න පුළුවන් නම් අපිට මේක තේරුම් ගන්න පුළුවන්. දැන් බලන්න අපි මේ රූපස්කන්ධය ගත්තොත් අපි මේ රූපය තථාගතයන් වහන්සේ කොටස් 32කට බෙදලා තියෙනවා. අපි ඔය කෙස්ලොම් නියදත් සම්මස් ආදී වශයෙන් තියෙන්නේ. අපි එහෙම ගන්න නෑනේ. අපි මේක ඒකකයක් හැටියට ගන්නවා. ඒකකයක් හැටියට අරගෙන මම කියලා අල්ල ගන්නවා. මම කියලා අල්ලගෙන පින්නතුනේ අපි ඉතින් මේ දුක් විඳිනවා.
එහෙනම් මේක බෙද බෙදා බලන්න පුළුවන් නම් ඒකාන්තයෙන්ම අපට යථාර්ථය දකින්න පුළුවන්. ඉතින් මේ සඳහා පින්නතුනේ සාමාන්‍යයෙන් දානයක් දීලා මල් පූජා කරලා මං හැමදාම බුදුන් වඳිනවනේ කියලා මේ ගමන සාර්ථක කරගන්න බෑ. මං කියන්නේ ඒවා කරන්න එපා කියන එක නෙවෙයි, අනිවාර්යෙන් කළ යුතුයි. නමුත් ඊට වඩා ලොකු කැපවීමක් තියෙන්න ඕනේ. චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න. බුදුරජාණන් වහන්සේ වදාළේ අපේ ජීවිතයේ අංක 1ට දෙන්න ඕනේ මේ චතු සත්‍ය අවබෝධ කරගන්න. උන්වහන්සේ ලස්සන උපමාවක් වදාරනවා. දැන් කෙනෙක් හොඳට හැඩ වැඩ වෙලා ලෑස්ති වෙලා මගුල් ගෙදරක යනවා. දැන් මගුල් ගෙදරක යනකොට හොඳට ලැහැත් වෙලා යන්නේ නේද? ඉතින් දැන් හොඳට ඇඳලා පැනදලා යනකොට මග කවුරු හරි හැංගිලා ඉඳලා මොකක් හරි තියුණු ආයුධයකින් ගහනවා. හොඳටම ලේනවා. තුවාල වෙනවා. දැන් මෙයා ලේ පිරාගෙන මගුල් ගෙදර යනවාද ස්පිරිතාලෙට යනවාද? පින්නතුනි කෙලින්ම යන්නේ රෝහලට. අන්න ඒ වගේ බුදුරජාණන් වහන්සේ වදාරනවා අපි මුල් තැන දෙන්නේ රෝහලට යන්න වගේ අපි මේ චතු සත්‍ය අවබෝධ කරගන්න මුල් තැන දෙන්න ඕන. නමුත් අද අපි මුල් තැන දීලා තියෙන්නේ ගයක් හදාගන්න, රස්සාවක් හොයාගන්න, කසාදයක් බඳින්න, ළමයි හදන්න. ඕවට තමයි අපි මුල් තැන දීලා තියෙන්නේ. මං කියන්නේ ඒවට මුල් තැන නොදෙන්න කියලා. ඒව ගැනත් හිතන්න ඕන. හැබැයි පින්නතුනේ අංක 1ටම අපි මුල් තැන දෙන්න ඕනේ මොකටද? අංක 1ටම මුල් තැන දෙන්න ඕන මේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න, මේ පංච පාදානස්කන්ධයන් පිළිබඳ තේරුම් ගන්න, අවබෝධ කරගන්න. ඉතින් එහෙමනම් පින්නතුනි බුදුරජාණන් වහන්සේ මේ දේශනාව දේශනා කරලා භික්ෂුන් වහන්සේලාගෙන් අහනවා මහණෙනි රූපය නිට්ටයද අනිත්‍යද? ඉතින් භික්ෂුන් වහන්සේලා කියන අනේ ස්වාමීනි දැන් මේක අනිත්‍ය බව නම් හොඳට ප්‍රකටයි. යමක් අනිත්‍ය නම් දුකයිද සැපයිද? අනේ ස්වාමීනි දුකයි. මොකද අනිත්‍ය දෙයක සැපයක් තියෙන විදිහක් නැහැ. වෙනස් වෙනවා. එහෙනම් යමක් අනිත්‍ය නම් දුක නම් මම මගේ කියලා ග්‍රහණය කරගන්න පුළුවන්ද? අනේ ස්වාමීනි එහෙම ගන්න බෑ. එහෙම ගන්නවා නම් ඒක මුලාවක්, වැරදීමක්. මේ විදිහට පින්නතුනේ පංච උපාදානස්කන්ධයම පිළිබඳවම බුදුරජාණන් වහන්සේ විපස්සනා ප්‍රතිසංයුක්තව භික්ෂුන් වහන්සේලාගෙන් ප්‍රශ්න අහනවා. ඉතින් මේ දේශනාව අවසන් වෙනකොට ඒ ස්වාමීන් වහන්සේලා මගඵල නිවන් අවබෝධ කරනවා. ඉතින් එහෙමනම් අපේ මේ පින්වත් පිරිසත් මේ යන ධර්ම ගමන සාර්ථක කරගන්නට මේ පංච උපාදානස්කන්ධයන් පිළිබඳව නිරතුරුවම කරුණු විමසන්නට ඕන. ඒ තුළින් අපට සැබෑම අවබෝධය ළඟා කරගෙන යථාර්ථේ කරා යන්නට ඒකාන්තයෙන් මේ දේශනා උපකාර වෙනවා. ඉතින් අද මේ ධර්ම දේශනාවේ දායකත්වය බාර අරගෙන කටයුතු කරන බඩල්ගම දෙල්පාකඩවර පදිංචි ජයසිංහ ඇටමීපොළ ආරච්චි පියාණන්, පුණ්‍යකාන්ති අමරසේකර මෑණියන් සහ දිනුක නිමේෂ් ජයසිංහ ඒ සහෝදරතුමා ඇතුළු ඒ පිරිස තමයි අද මේ ධර්ම දේශනාවේ දායකත්වයේ බාර අරගෙන කටයුතු කරන්නේ. පින්වත් හැමදෙනාටම මේ කුසලය උතුම් ධර්ම අවබෝධයේ පිණසම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. 2021 දෙසැම්බර් 10 වන දින ජන්මදිනයේ දින තානුක ජනිත් ජයසිංහ පුතුණුවන්ට පුණ්‍යවන්ත ජන්මදිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ සහෝදරයාට සූසි බුදුවරුන්ගේ අනන්ත වූ සීලාදී සමාධි ගුණ ප්‍රඥා මහිමෙන් සියලු යහපත සැනසෙල්ල වේවා කියන ඒ ප්‍රාර්ථනාව තියෙනවා. ඒ වගේම අධ්‍යාපන කටයුතු සාර්ථක කර ගැනීමට ශක්තිය ධෛර්යය ලැබේවා කියන ප්‍රාර්ථනාව තියෙනවා. දේශකයන් වහන්සේට නිදුක් නිරෝගී භාවයේ චිරජීවනයේ පතනවා. ඒ වගේම පින්නතුනි මෙත් නාලිකාවේ ගරු අනුශාසක අපේ ගලිගමුවේ ඥානදීප ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී භාවයේ චිරජීවනයේ ප්‍රාර්ථනා කරනවා. පරලෝ සැපත් සියලුම ඥාතීන්ට රට දැය වෙනුවෙන් දීපිදු වීරෝදාර රණවිරුවන්ට කොවිඩ් වසංගතයේ මියගිය සියලුම දෙනාට පින් දෙනවා. සක්දෙව්දුන් ප්‍රධාන සියලු දිව්‍ය රාජ මණ්ඩලයට මේ පින් පෙනේවා. දෙවියන්ටත් මේ පින් නිවන් පිණිස වේවා. අවීචයේ පටන් බබාග්‍රයම දක්වා විසින සියලු සත්ත්ව ප්‍රජාවට මේ කුසල් පෙනේවා. සියලුම සත්වයෝ නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, පාරමී පුරා නිවන් අවබෝධ කරගනිත්වා කියලා එතනට පින් දෙන්න.
අවසාන වශයෙන් අද මේ ධර්ම දේශනාවේ දායකත්වයේ බාර අරගෙන කටයුතු කරන පින්වත් ජයසිංහ ඇටමීපොළ ආරච්චි පියාණන්, පුණ්‍යකාන්ති අමරසේකර මෑණියන්, ඒ වගේම දිනුක නිමේෂ් ජයසිංහ මේ තුනුවන් ප්‍රධාන කොට ඇති හැම දිනාටම මේ පින උතුම් අමා මහ නිවන් පිණසම උපකාර වේවා කියලා ප්‍රාර්ථනා පිහිටුවා ගනිමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා තිරං රක්ඛන්තු ශාසනං තිරං රක්ඛන්තු දේශනං තිරං රක්ඛන්තු මං පරන්ති. ධර්ම ශ්‍රවණාබීලාසී වහිද වටිනා වූ කාලය කැපකොට ඔබගේ ජීවිතයට වටිනා දහම් කරුණු ගණනාවක් ළඟා කරගත් සදහවත් සුපෙන්නතුනි, සියලු දෙනාට මේ සංසාර ගමනේ නික්මනින්ම මිදෙන්නට හැකියාව වාසනාව උදා වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. අද මේ අතිඋතුම් සද්ධර්ම දේශනාව ඔබ වෙත ගෙනීම සඳහා පින්බර දායකත්වයෙන් කටයුතු කරන ලැබේ බඩල්ගම දෙල්පා කඩවර පදිංචි ජයසිංහ ඇටමිපොළ ආරච්චි පියාණන්, පුණ්‍යා කාන්ති අමරසේකර මෑණියන් සහ සහෝදරයා වන දිනුක නිමේෂ් ජයසිංහ යන පින්වන්ත පිරිස විසින් මේ පින්වන්ත පිරිසට කායික මානසික සුවපත් භාවය ලැබේවා, ධර්ම අවබෝධයම ලැබේවා. තව තවත් මෙවැනි අතිඋතුම් සද්ධර්ම දේශනාව සිදු කරන්නට පින් සිත් පහළ වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. තුනුරුවනේ ආශිර්වාදය සෑම දෙවි රැකවරණය සෑම දිනාටම ලැබේවායි ප්‍රාර්ථනා කරමින් අද මේ අතිඋතුම් සද්ධර්ම දේශනාව සිදු කරව ගෞරවනීය දේශකයන්න් වහන්සේ තලවතුගොඩ ශ්‍රී ඥානාරාම භාවනා මධ්‍යස්ථානාධිපති ත්‍රිපිටකාචාර්ය අප පින්වත් පූජ්‍යපාද මිරහවත්තේ පඤ්ඤාසිරි ගෞරවනීය ස්වාමීන් වහන්සේට නිරෝගී සම්පන්නියම ලැබේවා යන ප්‍රාර්ථනාව කරමින් අවසරයි සද්ධර්ම දේශනාව නිමා කරමින් ඔබගේ නිවහනින් සමගින යනට සියලු දෙනාටම සම්මා සම්බුදු සරණයි.